කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආව ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ලංකාවේ ගොඩක් අයට තියෙන ප්‍රශ්නයක් විසඳන විදිය. ඒ ඇවිල්ලා ගොඩක් අයට බෙල්ල දෙපැත්තේ කළු වෙන ගතියක් තියෙනවා. ඉතින් ඒකට හේතු කාරණා ගොඩක් තියෙන්න පුළුවන්. ඉතින් ඒ දේවල් ඒත් එකම කොහොමද මේ දේ සුවපත් කරගන්නේ කියලා තමයි අද වීඩියෝ එකෙන් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ලංකාවේ ගොඩක් දෙනෙක්ට කාන්තා පිරිමි ભેදයක් නැතුව මේ ගැටලුකාරී තත්ත්වය තියෙනවා. මේකට හේතුන් විවිධ වෙන්න පුළුවන්. පළවෙනි එක විදිහට අපි කතා කරොත් ගොඩක් වෙලාවල් වලට හරියට බෙල්ලේ ඩෙඩ් ස්කින් බිල්ඩ් අප් එකක් එකතු වෙනකොට ගොඩක් වෙලාවට මෙන්න මේ බෙල්ල කළු ගතියක් එන්න බලනවා. ඉතින් ගොඩක් දෙනෙක් අර ලූෆා එකක් එහෙම පාවිච්චි කරන්නේ නැතුව නිකන් සබන් හෝ බොඩි වොෂ් එකක් විතරක් පාවිච්චි කරනවා නම් ගොඩක් වෙලාවට අපි එළියට ගියාම තියෙන තෙල් සහ කුණු දූවිලි අපේ බෙල්ලේ රැඳුනාම ගොඩක් වෙලාවල් වලට ඒ දේවල් ඉවත් කරගන්න චුට්ටක් අමාරුයි බොඩි වොෂ් එකක් නැත්තම් සබන් විතරක් පාවිච්චි කරන එකෙන්. ඉතින් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට පුළුවන් තමන් දිනපතා ඇඟ සෝදද්දි මෙන්න මේ වගේ ලූෆා එකක් පාවිච්චි කරොත් මෙන්න මේ ප්‍රශ්නෙන් චුට්ටක් අයින් වෙන්න. මොකද අපි දවස ගානේ ලූෆා එකක් පාවිච්චි කරනවා කියලා කියන්නේ අපේ හැම ගොඩක් හොඳට ඒ හරියේ එක්ස්ෆෝලියේට් වෙනවා. ඉතින් අමතක කරන්න එපා හැමදාම ඇඟ සෝදද්දි මිනිත්තුවක් විතර ගන්න තමන්ගේ බෙල්ල ඒත් එක්කම කිහිලි ප්‍රදේශයන් හොඳට මෙන්න මේ ලූෆා එකෙන් ස්ක්‍රබ් කරන්න. එතකොට මෙන්න මේ ඩෙඩ් ස්කින් බිල්ඩ් අප් එකට නම් මේ ප්‍රදේශයන් ඔයාගේ අඳුර වෙලා තියෙන්නේ. අන්න ඒ ගැටලුකාරී තත්ත්වෙ නිකම්ම විසඳ ගන්න පුළුවන්. තවත් හේතුවක් වෙන්නේ ගොඩක් වෙලාවලට තමන්ට හයි බ්ලඩ් ෂුගර් තියෙනවා නැත්නම් තමන්ගේ ඇඟේ සීනි ගතිය වැඩි නම් අන්න ඒ අයටත් තමන්ගේ බෙල්ල කළු වීමේ ප්‍රවණතාවය ටිකක් වැඩි. ඉතින් සීනි පාලනය කරනවා නම් ඇත්තටම මේ තත්ත්වයෙන් චුට්ටක් අත් මිදෙන්න පුළුවන්. ඒ වුණාට ගොඩාක් හයි බ්ලඩ් ෂුගර් තියෙන කෙනෙක්ට මේ ප්‍රශ්නේ ඇවිල්ලා තියෙනවා නම් දැනටමත් ෂුගර් කන්ට්‍රෝල් කරා කියලා ඇත්තටම මේ ප්‍රශ්නෙන් අත් මිදෙන්න චුට්ටක් අමාරුයි. එහෙම වුණාම අපි එක්ස්ටර්නල් ට්‍රීට්මන්ට්ස් වලට තමයි යන්න ඕනේ. ඒ කියන්නේ මම මේ වීඩියෝ එකේ අන්තිම හරියේදී මේ විස්තර කරන්නම් කොහොමද මේ ප්‍රශ්නෙන් අපි හරියට විසඳගන්නේ කියලා. ඉතින් බ්ලඩ් ෂුගර් හයි බ්ලඩ් ෂුගර් තියෙනවා නම් ඔයාට ෂුගර් පාලනය කරොත් ළඟදී හරි චෙක් කරන්න ෂුගර් පාලනය කරොත් මේ තත්ත්වයෙන් අත් මිදෙන්න පුළුවන්. නැත්නම් කාලයක් තිස්සේ තියෙනවා නම් එක්ස්ටර්නල් ට්‍රීට්මන්ට් වලින් තමයි මෙය විසඳ ගන්න වෙන්නේ. ඊළඟට තියෙන ප්‍රශ්නය ඇවිල්ලා හෝමෝනල් ඉම්බැලන්ස් වෙනකොට. අනිවාර්යෙන් ගොඩක් දෙනෙක් දන්නවා ප්‍රෙග්නන්ට් වෙන කාන්තාවන් අනිවාර්යෙන් ප්‍රෙග්නන්සි එක කාලේදී තමන්ගේ බෙල්ල කළු වීමේ ප්‍රවණතාවය වැඩි. සමහර අය කියනවා පුතෙක් හම්බෙන්න ඉන්නකොට කළු වෙනවා කියලා, සමහර අය කියනවා දුවෙක් හම්බෙන්න ඉන්නකොට කළු වෙනවා කියලා. කොහොම හෝ වේවා මෙන්න මේ හෝමෝනල් වෙනස් වීමක් සිද්ධ වෙනකොට තමන්ගේ බෙල්ල දෙපැත්ත කළු වීමේ ප්‍රවණතාවය වැඩි. මීට අමතරව අපි නිතර එළියට යනකොට අවුවට යනකොට අපි ගොඩක් වෙලාවට සන් බ්ලොක් එකක් අපේ අත් දෙකේ මූණේ ගෑවට සමහර අය බෙල්ලට මේක ගන්නෙ නැහැ. ඉතින් ගොඩක් වෙලාවල් වලට එහෙම වුණාමත් බෙල්ල කළු වීමේ ප්‍රවණතාවය ටිකක් වැඩි. ඒක නිසා සන් බ්ලොක් එකක් ආලේප කරනකොට හොඳට මතක තියාගන්න තමන්ගේ බෙල්ල ප්‍රදේශයටත් මෙන්න මේ සන් බ්ලොක් එක ආලේප කිරීම ඉතාමත්ම වැදගත්. තවත් කරුණක් ඇවිල්ලා ටිකක් තරබාරු ගතියෙන් වැඩි නම් බෙල්ල එතකොට මහත් වෙලා නම් තියෙන්නේ මෙන්න මේ බෙල්ලේ රැලි ඇති වෙන්න පුළුවන්. මෙන්න මේ රැලි ඇතිවීමෙනුත් ඇත්තටම ඩෙඩ් ස්කින් එක තවත් හොඳට බිල්ඩ් අප් වෙන්නත් පුළුවන්. අන්න එතකොටත් අපේ බෙල්ල කළු වෙන්න පුළුවන්. විශේෂයෙන්ම මෙන්න මේ නැමුම් ප්‍රදේශයන් විශේෂයෙන්ම කළු වෙන්න පුළුවන් ගොඩක් බෙල්ල මහත් එක්කෙනෙක්ගේ නම්. මීටත් අමතරව ටිකක් අර නිතරම කරේ චේන් එකක් වගේ දෙයක් දවස ගානේ පැලඳගෙන ඉන්න එක්කෙනෙක්ට අන්න ඒ චේන් එකේ තියෙන අර එජ් එකට අපේ බෙල්ලේ ඒ හරියේ තියෙන ස්කින් එක ඩැමේජ් වෙන්න පුළුවන්. අනේ ඩැමේජ් වීමෙන් අපේ බෙල්ල කළු වීමේ ප්‍රවණතාවය තියෙනවා. මෙතනදී විශේෂයෙන්ම කියන්න ඕන රැට නිදා ගන්න යද්දී තමන් පළඳින මාලේ ගලවලා අයින් කරලා පහුවෙන්ද උදේට දාගන්න ඕන හොඳයි. මොකද සමහර අය පුරුද්දකට වගේ චේන් එක ගලවන්නෙම නැහැ. බෙල්ලෙම තියාගෙන ඉන්නවා. එතකොට රෑ නිින්දෙදී අපි එහාට මෙහාට වෙනකොට තමයි ගොඩක් වෙලාවට බෙල්ල දෙපැත්ත අර චේන් එකේ දෙපැත්තේ කොන් දෙකට ගොඩක් වෙලාවට හැම ඩැමේජ් වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් ගැන පොඩ්ඩක් සැලකිලිමත් වුණොත් මේ ගැටලුකාරයෙන් තත්ත්වයෙන් අපිට අත් මිදෙන්න විසඳුමක් හොයාගන්න ලේසියි. ඒත්
එක්කම සමහර ස්කින් ඩිසීසස් වලටත් මේ බෙල්ල කළු වීමේ ප්‍රශ්නේ මතුවෙනවා. විශේෂයෙන්ම මෙන්න මේ රෝග කාරණා ටික ඔයගොල්ලෝ බැලුවොත් එහෙම මෙන්න මෙවැනි රෝග තත්ත්වයන් වලට තමන්ගේ බෙල්ල කළු වෙන්න පුළුවන්. ඒත් එක්කම තමන්ගේ ඇඟේ විටමින් ප්‍රමාණය අඩු වෙනකොටත් විටමින් වල මොකක් හරි ඩෙෆිෂන්සි එකක් තියෙනවා නම් අනිවාර්යෙන් අපේ හැමේ බෙල්ල ප්‍රදේශයේ කළු වීමේ ප්‍රවණතාවයක් තියෙනවා. ඉතින් එහෙනම් අපි ගිහිල්ලා බලමු දැන් මෙන්න මේ ප්‍රශ්න වලට අපි කොහොමද විසඳුම් හොයන්නේ කියලා. එහෙනම් දැන් බලමු කොහොමද මේ ගැටලුකාරී තත්වයෙන් අපි අත් මිදෙන්නේ කියලා. ගොඩක් දුරට 90%ක් වගේම හරියන දෙයක් ඇවිල්ලා ඇසිඩ් පීල් එක. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මම පහුගිය දවසක මූණට ඇසිඩ් පීල් එකක් කරන්නේ කොහොමද කියලා පෙන්නුවා ඔයගොල්ලන්ට. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් ඒ ඇසිඩ් පීල් එකම නැත්නම් මෙන්න මේ නිෂ්පාදනයේ ඕඩිනරි එකේ එන AHA BHA ඇසිඩ් පීලිංగ్ සොලියුෂන් එක ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලන්ගේ බෙල්ල ප්‍රදේශයට ආලේප කරන්න මූණට ආලේප කරනවා වගේම. මේක ආලේප කරලා මිනිත්තු 7-10ක් අතර ප්‍රමාණයක් තියලා සාමාන්‍ය වතුරෙන් සෝදලා දාන්න පුළුවන්. ඉතින් මේ ට්‍රීට්මන්ට් එක ඔයගොල්ලන්ට පුළුවන් නම් සතියකට පාරක් හෝ සතියකට දෙපාරක් හරි කරන්න ඉක්මනින්ම ඔයාගේ බෙල්ලේ තියෙන කළු ගතිය අයින් කරගන්න පුළුවන්. දෙවැනි දේ විදිහට තියෙන එක්ස්ෆෝලියේටිං. ඔයගොල්ලන්ට පුළුවන් සතියකට පාරක් හෝ සතියකට දෙවතාවක් බ්‍රවුන් ෂුගර් ඒත් එක්කම කෝපි කුඩු සහ දෙහියුෂ හොඳින් එකතු කරලා මික්ස් කරලා ස්ක්‍රබ් එකක් හදාගෙන මෙන්න මේ ස්ක්‍රබ් එකෙන් සතියට දවස් 2ක් හෝ දවසක් ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ ගෙල ප්‍රදේශය හොඳින් එක්ස්ෆෝලියේට් කරන්න. ගොඩක් කුණු දුවිලි එකතු වෙලා තියෙනවනම් ඩෙඩ් ස්කින් එකතු වෙලා තියෙනවනම් මෙන්න මේ දේවල් නැති කරලා ඔයාගේ ගෙල ප්‍රදේශය නැවතත් තිබිච්ච පාටටම ගන්න ඔයගොල්ලන්ට උදව් වේවි. ඊළඟට ඔයගොල්ලන්ට තියෙන ටෝනින් සොලියුෂන් එකක්. ඔයගොල්ලෝ හැමෝම දන්නවා මම කලින් දවසකත් ඇපල් සයිඩර් විනෙගර් ගැන වීඩියෝ එකක් කරා. එහිදී මම කිව්වා ගොඩක් අපේ හැම පැහැපත් කරගන්න නැත්නම් පිග්මන්ටේෂන් තත්ත්වයන් වලින් අත් මිදෙන්න අපිට මෙන්න මේ ඇපල් සයිඩර් විනෙගර් පාවිච්චි කරන්න පුළුවන් කියලා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ ඇපල් සයිඩර් විනෙගර් වලින් තේ හැඳි 2ක් අරගෙන ඒකට වතුර තේ හැඳි 4ක් මික්ස් කරලා. ඒ කියන්නේ වතුර 2කට ඇපල් සයිඩර් විනෙගර් 1ක් දෙකට 1 අනුපාතයෙන් එකතු කරලා ටෝන එකක් හදාගෙන පුළුන් කෑල්ලකට අරගෙන ඔයගොල්ලොන්ගේ ගෙල ප්‍රදේශයේ හොඳින් ආලේප කරලා මිනිත්තු 10-15 අතර කාලයක් තියෙන්නට අරින්න පුළුවන්. ඊට පස්සේ ඒක සාමාන්‍ය වතුරෙන් සෝදලා ඉවත් කරන්න පුළුවන්. මෙන්න මේක ඔයගොල්ලන්ට පුළුවන් නම් දිනපතා එක දිගට සති 2ක් කරන්න ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ බෙල්ලේ තියෙන කළු පාට ගතිය ඉවත් කරගන්න. ඊළඟටත් මම කියන්න යන රෙමඩි එක ඉතාමත්ම ලේසියෙන් හොයාගන්න පුළුවන් අමුද්‍රව්‍යකින් කරන්න තියෙන්නේ. බේකින් සෝඩා. බේකින් පවුඩර් නෙමෙයි බේකින් සෝඩා. බේකින් සෝඩා මේස හැඳි 2ක් එකතු කරලා ඒකට වතුර ටිකක් පේස්ට් එකකට වඩා චුට්ටක් දියාරු ගතියකට වෙන්න. නැත්නම් මේස හැඳි 2කට හිතන්නකෝ මේස හැඳි 1ක් වතුර දාලා මික්ස් කරලා පේස්ට් එකක් වගේ හදාගෙන අන්නේ අඳුර වෙලා තියෙන ප්‍රදේශයන් වල ආලේප කරලා මිනිත්තු 10-15 අතර ප්‍රමාණයක් තියලා සාමාන්‍ය වතුරෙන් සෝදලා අරින්න පුළුවන්. මේ ට්‍රීට්මන්ට් එක ඔයාලට පුළුවන් සතියට දවස් 3ක් කරන්න. සතියට දවස් 3ක් කරලා මේක එක දිගට සති 2ක් හෝ 3ක් ඔයගොල්ලෝට කරනකොටම පුළුවන් වෙයි. එච්චරවත් කරන්න ඕනේ නැහැ. ගොඩක් අඩුවෙන් නම් තියෙන්නේ. හැබැයි තියෙන ප්‍රමාණය අනුව තමයි තීරණය වෙන්නේ කොච්චර දවසක් වා කරන්න ඕනේද කියලා. ඉතින් අඳුරු පැහැ නැති වෙනකන් සතියට දවස් 2ක් හෝ 3ක් මේ ට්‍රීට්මන්ට් එක කරොත් ඉක්මනින්ම ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵලයක් ගන්න පුළුවන් වේවි. ඊළඟට කියන්න යන්නේ තවත් ටෝන එකක් ගැන. ඒ ඇවිල්ලා ඔයගොල්ලෝ හොඳින්ම දන්නවා දෙහි නැත්තම් ලෙමන් කියන්නේ ඇත්තටම අපේ හැම පැහැපත් කරගන්න තියෙන ඉතාමත්ම හොඳ අමුද්‍රව්‍යයක්. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් දවසට සතියට දවස් 2ක් විතර දෙහි බෑයක යුෂ අරගෙන පුළුන් කෑල්ලකින් මෙන්න මේ ඒ බෙල්ලේ අඳුරු වෙලා තියෙන ස්ථානවල ටෝන එකක් වගේ ගන්න පුළුවන්. ඒක පොඩ්ඩක් සැර වැඩි වගේ තේරෙනවා නම් ඒකට වතුර සෙන්සිටිව් ස්කින් එකක් නම් ඔයාට තියෙන්නේ. ඔයාට පුළුවන් දෙහි බෑයක යුෂ වලට වතුර තේ හැන්දක් හෝ තේ හැඳි 2ක් එකතු කරලා මෙහෙම ආලේප කරලා ඔයගොල්ලන්ට පුළුවන් මිනිත්තු 10-15 අතර තියෙන්න දීලා සාමාන්‍ය වතුරෙන් සෝදලා ඉවත් කරගන්න. මේ ක්‍රමෙත් ඔයගොල්ලන්ට පුළුවන් සතියේ දවස් 2ක් හෝ 3ක් එක දිගට කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. මේ වගේ සති 2ක් විතර ඔයගොල්ලෝ මේ ට්‍රීට්මන්ට් එක කරොත් ඔයගොල්ලන්ට හොඳ ප්‍රතිඵලයක් ලබා ගන්න පුළුවන්. දැන් මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ මාස්ක් එකක් ගැන.
මාස්ක් එකක් අපි හදාගන්න පුළුවන් මුදූපු කිරි මේස හැඳි දෙකකට දෙහි බෑයක යුෂ එකතු කරලා කහ නැත්තම් අපි දන්නවා කස්තුරි කහ වුණත් කමක් නැහැ. තේ හැඳි කාලක් විතර එකතු කරලා හොඳින් මිශ්‍රණයක් හදාගන්න. මෙන්න මේ මිශ්‍රණය ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලොන්ගේ බෙල්ල වටා ප්‍රදේශයේ ආලේප කරන්න. ආලේප කරලා මිනිත්තු 20ක් තියෙන්නට හැරලා හොදලා දාන්න සාමාන්‍ය වතුරේ. ඉතින් මේ ට්‍රීට්මන්ට් එක ඔයගොල්ලන්ට පුළුවන් සතියකට දවස් දෙකක් කරන්න. සතියකට දවස් දෙක ගන්න සති දෙකක් හෝ තුනක් එක දිගට කරනකොට ඔයගොල්ලන්ට පුළුවන් හොඳ ප්‍රතිඵල ලබා ගන්න. ඉතින් මම මේ හැම ට්‍රීට්මන්ට් එකක්ම කිව්වේ ඔයගොල්ලන්ට කරන්න පහසු ට්‍රීට්මන්ට් එක ඔයගොල්ලන්ට තෝරා බේරාගෙන මේ ඕනම දෙයක් උත්සාහ කරලා තමන්ගේ තියෙන මෙන්න මේ ගැටලුකාරී තත්ත්වයෙන් අත් මිදෙන්න. ඉතින් එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති ඒත් එකම මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා හිතනවා. අලුත් වීඩියෝ එකක් අරගෙන එහෙනම් ඉක්මනටම එන්නම්. බයි.